අපේ පාසල් පද්ධතිය තුල ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඒ ප්‍රශ්න ගණනාව ගුරුවරුන්ට එක පැත්තකින් ප්‍රශ්න තියෙනවා, දෙමව්පියන්ට එක පැත්තකින් ප්‍රශ්න තියෙනවා, විදුහල්පතිවරුන් හැටියට ඔබතුමියලාට ප්‍රශ්න තියෙනවා. හැබැයි මේ ප්‍රශ්න සියල්ලම තුලින් අවධානයටපත් වෙන්නේ අසරණ වෙන්නේ දරුවන්. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපිට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා මේ මොහොතේ අපේ පාසල් පද්ධතිය තුල දරුවන්ට වෙන හිංසනය අවම කරන්න නෙවෙයි. මම හිතන්නේ අපේ ප්‍රතිපත්තිය විය යුත්තේ zero tolerance කියන තැනට අපි යන්න ඕනේ. අපි දන්නවා මේ අවස්ථාවේ අපේ සමාජය තුල පවතින අවදානම හැම පැත්තෙම වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ආරක්ෂිතභාවය, ළමා ආරක්ෂණය කියන එක දුර්වල වෙලා තියෙනවා හැම පැත්තකින්. දරුවා හිංසනයට පත් වෙන පාසල තුල විතරක් නෙවෙයි. ඒක අපි හොඳින් දන්නවා. හැබැයි සමස්තයක් වශයෙන් ළමා ආරක්ෂණ පරිසරය, social protection environment එක ගැන හිතනකොට අද දුර්වල තැනක තියෙනවා. ගෙදරත් ළමයා අනාරක්ෂිතයි, පාරෙත් ළමයා අනාරක්ෂිතයි, වෙන කොයි හරි ආයෙත් ටියුෂන් පන්තියකට ගියත් අනාරක්ෂිතයි, ආගමික ස්ථානවලත් අනාරක්ෂිත තැනකටපත් වෙලා තියෙනවා අද වෙනකොට, පාසල තුලත් අනාරක්ෂිත. එතකොට සයිබර් අවකාශය තුලත් අනාරක්ෂිතයි. ඒතර ආරක්ෂිත අවකාශයක් නැති තරමට අපේ සමාජය තුල අර්බුද ගණනාවක් මතුවලා තියෙනවා. ඒතර මෙහෙම අවස්ථාවක අපි හිතනවා පාසල් පද්ධතිය හැටියට අපිට විශාල වගකීමක් තියෙනවා අඩුම තරමේ පාසලේ ඉන්න කාලය තුල දරුවාගේ ආරක්ෂාව තහවුරු විය යුතුයි. දරුවා හිංසනයෙන් තොර ඒ කාලය හරි ගත කරන්න ඕනේ කියන එක මම හිතන්නේ අපේ පරම වගකීම. ඒකට තමයි අපේ අමාත්‍යාංශයම තියෙන්නේ. හරි, ඒක තමයි අපේ මූලික වගකීමක් විය යුත්තේ. එතකොට ඒ වගකීම අපි ඉෂ්ට කරන්නේ නැත්නම් මම හිතන්නේ අපේ පැවැත්ම අපි ප්‍රශ්න කළ යුතුයි. මොකටද අපි ඉන්නේ කියලා. මොකටද අපි ඉන්නේ? මොකටද අමාත්‍යාංශයක් තියෙන්නේ? මොකටද පාසල් පද්ධතියක් තියෙන්නේ? මොකටද අධ්‍යාපන පද්ධතියක් තියෙන්නේ? ඒක තුලත් දරුවන් හිංසනයට පත් වෙනවා. ඉතින් මේක බරපතල ලෙස අපි බාරගත යුතු වගකීමක් හැටියට අපි දකිනවා. සහ විශේෂයෙන්ම මම හිතන්නේ මේ හිංසනය කියන එක අපි පැතිකඩ ගණනාවකින් දැකිය යුතුයි. මේක නිකන් අර පනතකට සීමා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපි දන්නවා අද අපේ තියෙන අධ්‍යාපන පද්ධතිය තුල දරුවා හිංසනයට පත් වෙන අවස්ථා ගණනාවක් තියෙනවා. ළමයා පාසලට ඇතුල් වෙන මොහොතේ සිට ඇතුල් වෙනවද නැද්ද කියන එක. මම හිතන්නේ මෙතන කොළඹ දිස්ත්‍රික්කයේ විදුහල්පතිවරුන් ඉන්න නිසා ජනප්‍රිය කියන පාසල් වැඩිම ප්‍රමාණයක් තියෙන දිස්ත්‍රික්කය හැටියටත් ඔබ හොඳින් දන්නවා මේ කාරණේ. ඔබ හොඳින් දන්නවා. දරුවෙක් පාසලට ඇතුළත් කිරීමේ තැන ඉඳන් ළමයා හිංසනයට පත් වෙන්නේ. ඊට පස්සේ ඒ තියෙන තරඟකාරීත්වය නිසාම ඒ පාසලේ පන්ති කාමරේ පරිසරය තුල නැවත වතාවක් හිංසනයට පත් වෙනවා. අපි දන්නවා අදත් ජනප්‍රිය කියන පාසල් සමහරක් තුල දරුවන් 65ක් ඉන්න තැන් තියෙනවා නේද? එතකොට කොහොමද අපි දරුවෙක්ට එවැනි තත්වයක් තුල හිංසනය නොදී ඉන්නේ? ගුරුවරයෙක් වුණත් ප්‍රායෝගිකව මේ ප්‍රශ්න අපිට තියෙනවා. අපේ ප්‍රතිපත්තිය තුල ඔබ දන්නවා ප්‍රාථමික පාසල්වල දරුවන් ඉන්න ඕනේ 40යි. ඊට ඉහළ පාන්තිවල 45යි. නමුත් ඕක උල්ලංඝනය වෙලා තියෙන පාසල් කොච්චරක් අද තියෙනවද? එතකොට මේ පාන්ති කාමරේ ඉන්න ළමයි ගාන සිටම අපි මේ හිංසනය ආරම්භ කළා තියෙනවා. කොහොමද අපි මේ දරුවන්ට අවශ්‍ය අවධානය දෙන්නේ? විශේෂ අවශ්‍යතාවයක් තියෙන ළමයෙක්ට මොන වගේ අවධානයක්ද දෙන්නේ? මොන වගේ විදියට අපිට විශේෂ සැලකිල්ලක් දීලා ඒ දරුවවත් පාසල තුල අන්තර්ග්‍රහණය කරන්න පුළුවන්. මේ සියලුම තැන්වලින් දරුවා හිංසනයට පත් කරන අවදි ගැන හිතුවොත් අපිට ඕන තරම් අවස්ථා ගැන හිතන්න පුළුවන්, කතා කරන්න පුළුවන්. පළවෙනි වසරේ දරුවෙක්ට අකුරු දන්නේ කියලා ගහන සිද්ධිය අපිට වාර්තා වෙලා තියෙනවා. අනිවාර්යයෙන්ම පන්ති කාමරයක කේන් එකක් තියෙනවා කියලා අපිට වාර්තා වෙලා තියෙනවා. වාචිකව දරුවෙක්ව අපහසුතාවයට පත් කරන අවස්ථා අපිට නිරන්තරයෙන් වාර්තා වෙනවා. දරුවන් කතා කරන්න කෙනෙක් නැහැ කියන එක, ප්‍රශ්නයක් කියන්න කෙනෙක් නැහැ. අපි දන්නවා මම හිතන්නේ අපේ කාර්යභාරය එන්න සංකීර්ණ වෙලා. මොකද පවුල තුලත් මේ ප්‍රශ්නම එනකොට
එතකොට පාසලට එනකොට අපි යම් ආරක්ෂාවක් හරි අපි සපයන්න හැකි වෙන්න ඕනේ. අපි සේවාවක්නේ මෙතන කරන්නේ. නමුත් අපිට හැකි වෙලා නැහැ. මම හිතන්නේ මේක තමයි අපේ ඛේදවාචකය. අපිට ඒ සමාජ ප්‍රශ්නයට අපි හිතනවා නම් මේ අධ්‍යාපන පද්ධතිය තුලින්වත් අපිට මේ දරුවන්ට ආරක්ෂිත හිංසනයෙන් තොර අත්දැකීමක් ලබා දෙන්න අපිට බැරි වෙලා තියෙනවා. ඒක තමයි අපි වුණ දීලා තියෙන අභියෝගය සහ අපි ජයගත යුතු අභියෝගය. පාසල් පද්ධතිය පිළිබඳ නැති වෙලා තියෙන විශ්වාසය අපි නැවත වතාවක් ගොඩනගා ගන්න ඕනේ. දරුවෙක්ව පාසලට බාර දුන්නම විශ්වාසයක් ඇතුව බාර දෙන්න ඕනේ. අහපව් ගෙදර එන්නේ බිඳිච්ච කැඩිච්ච හිංසනයට පත්වෙච්ච ළමෙක් නෙවෙයි, සතුටින් ඉන්න ළමෙක්, මොකක් හරි දියුණුවක් වර්ධනයක් ලැබපු දරුවෙක් තමයි අහපව් ගෙදර එන්නේ කියන විශ්වාසය දෙමව්පියන්ට තියෙන්න ඕනේ, සමාජය තුල හැදෙන්න. ඒ විශ්වාසය අපි නැවත ඇති කර ගැනීම තමයි මම හිතන්නේ අපේ වගකීම වෙලා තියෙන්නේ. ඒකේ බැරෑරුම්කම මම හිතන්නේ අපි සියලු දෙනාම පිළිගන්න වෙනවා. ඒක අපිට කරන්න බැරි වීම තුලින් ඇති වෙලා තියෙන බැරෑරුම් තත්ත්වය අපි හොඳින් තේරුම් ගන්න වෙනවා. සහ මේක අපිට තවදුරටත් කල් දාන්න බෑ. හෙට කරන්නම්, අනිද්දා කරන්නම්, එන අවුරුද්දේ කරන්නම් එහෙම බෑ. මේක අද නෙවෙයි පෙරේදා විය යුතු දෙයක්. දැනටත් පරක්කු වැඩි. ඉතින් ඒ නිසා මේක අපේ අනිවාර්ය වගකීමක් විය යුතුයි. හිංසනයෙන් තොර, සෑම විදියකින්ම හිංසනයෙන් තොර පාසල් පරිසරයක් ගොඩනගන්න.